Beauty Lane by Menu. Hey everyone, welcome back to my channel. ඉතින් ඔයාලා හැමෝම මගේ channel එකට ආදරෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද ගෙදරදිම clean up එකක් සහ facial එකක් කරගන්නේ කියලා. ඒ වගේම මේ දෙක අතර වෙනස සහ අපි මේ steps follow කරනකොට අපේ skin එකට ලැබෙන ප්‍රතිලාභ මොනවද කියන එකත් මම එකින් එක කියලා දෙනවා. ඉතින් එහෙනම් facial එක පටන් ගන්න කලින් මම ඔයාලට කියන්නම් මේ facial සහ clean up කරන්න සුදුසු නැති අය කවුද කියලා. එතකොට සුදුසු අය නිකම් ඔයාලට තේරෙයි. ඉතින් facial clean up කරන්න සුදුසු නැති අය තමයි මූණේ ගොඩාක් active pimples තියෙන කට්ටිය, ඒ වගේම කුරුලෑ නිසා ඇති වුණු තුවාල තියෙන කට්ටිය, bleaching ආසාදන නිසා හැම ඩැමේජ් වුණ අය, ඒ වගේම ගර්භණී කට්ටිය. ඉතින් ගර්භණී අය ගැන කතා කරනකොට ගර්භණී කාලයේ පළමු මාස 3 සම්පූර්ණ වුණාට පස්සේ ප්‍රශ්නයක් නැහැ ෆේෂියල් එකක් සහ ක්ලීන් අප් එකක් කරාට. නමුත් එතනදී අධික කිමිකල් සහිත ප්‍රොඩක්ට් පාවිච්චි කරන්නේ නැතුව නැචරල් සහ හර්බල් අන්තර්ගතයන් සහිත ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරලා ෆේෂියල් ක්ලීන් අප් කරන එක තමයි හොඳ. එහෙම නැත්නම් නැචරල්ම දේවල් විතරක් පාවිච්චි කරලා ප්‍රොෆෙෂනල් කෙනෙක් හරහා ෆේෂියල් ක්ලීන් අප් කරගන්න එක තමයි ගර්භණී මාතාවන්ට හොඳ. ඉතින් මේ අය මේක කරන්න එපා. ඒ වගේම අනිත් කට්ටියට පුළුවන් මම කියලා දෙන විදිහට ක්ලීන් අප් එකක් ෆේෂියල් එකක් ගෙදරදිම දාගන්න. ඉතින් අය වගේම මතක තියාගන්න ඕන දෙයක් තමයි අපි ක්ලීන් අප් එකක් ෆේෂියල් එකක් කරනකොට හොඳ ප්‍රොඩක්ට් එකක් තෝරගන්න ඕන. ඒ වගේම ඔයාලට පුළුවන් හැම අවස්ථාවකම ඔයාලා රූපලාවන්‍ය ශිල්පියෙක් හෝ ශිල්පිනියෙක් ගාවට ගිහිල්ලා ඔයාලගේ හිතවත්ම ඔයාලගේ ආසම රූපලාවන්‍ය ශිල්පිනිය ගාවට ගිහිල්ලා මේ ට්‍රීට්මන්ට්ස් කරගන්න එක තමයි වඩාත් සුදුසු. නමුත් අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ ඔයාලා දන්නවා ෆේෂියල් එකක් ක්ලීන් අප් එකක් කරන්න ගිහුවහම ටිකක් මිල ටිකක් අධිකයි වගේ ට්‍රීට්මන්ට්ස් වලදී. ඒ වගේම කාලයක් ටිකක් යනවා. ඉතින් ඔයාලට සැලූන් එකට යන්න වෙලාවක් නැත්නම් අතේ සල්ලි නැත්නම් ඔයාලට පුළුවන් මම අද කියලා දෙන විදිහට ගෙදරදී මේ දේවල් කරගන්න. ඉතින් ඒ වගේම තාම ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම මගේ Facebook group එකට සහ Instagram මාව follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අද වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඔයාලට ගොඩාක් වැදගත් තොරතුරු මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් දැනගන්න පුළුවන් facial සහ clean up සම්බන්ධව. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම මගේ කොණ්ඩේ මූණට නැති වෙන එහා බෑන්ඩ් එකක් දාලා සිකියෝ කරගන්නවා. ඉතින් අද ක්ලීන් අප් එක සහ ෆේෂියල් එක වෙනුවෙන් මම පාවිච්චි කරන්නේ ජෝවිස් බ්‍රෑන්ඩ් එක. ඉතින් ඔයා මගේ ගෲප් එකේ ඉන්න කෙනෙක් නම් ඔයා දන්නවා මම ගොඩාක්ම රෙකමන්ඩ් කරන බ්‍රෑන්ඩ් එකක් තමයි ජෝවිස් කියන්නේ. ක්ලීන් අප් එකක් වුණත් ෆේෂියල් එකක් වුණත් ප්‍රධාන වශයෙන්ම පියවර 4ක් තියෙනවා. ඉතින් ඒව මොනවද කියලා ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද ක්ලීන් අප් එකක් සහ ෆේෂියල් එකක් වෙනස් වෙන්නේ කියලා. ඒ වගේම ඔයාලට තව අවශ්‍ය වෙනවා මේ විදිහට මද රස්නේ උණු වතුර දාපු බෝල් එකක් සහ ස්පොන්ජ්. ඔයාලා ගාව ෆේෂියල් ස්පොන්ජ් නැත්තම් පොඩි ෆේස් ටවල් එකක් පොඟවලා පාවිච්චි කරන්න පුළුවන්. මුලින්ම මම මූණ ක්ලෙන්සර් කරගන්නවා. ඒකට මම පාවිච්චි කරන්නේ ජෝවිස් එකේ සිට්‍රස් ක්ලෙන්සර් එක. ඉතින් අපි මුහුණ ක්ලෙන්සර් කරන එකේ මුහුණේ තියෙන කුණු දූවිලි මේකප් වගේ දේවල් ගොඩාක් හොඳින් ඉවත් වෙනවා. සම පිරිසිදු කරගන්න තමයි අපි මුහුණ ක්ලෙන්සර් කරගන්න ඕන. ඉතින් විනාඩි 2-3ක් හොඳට මම මේ කරන විදිහට ක්ලෙන්සර් කරගන්න. දැන් මම මේ විදිහට ස්පොන්ජ් එක පොඟවලා අරගෙන මුහුණ පිරිසිදු කරගන්නවා. ඔයාලා ටවල් එකක් යූස් කරනවා නම් ඒකත් පොඟවලා එක්ස්ට්‍රා වතුර මිරි කරලා ඉවත් කරලා ඒකෙන් මුදුව මුහුණ පිය ගන්න පුළුවන්. මතක තියාගන්න අපි හැම වෙලෙම මුහුණ බෙල්ල උඩ අතට තමයි පිරිමදින්න ඕන. ක්‍රීම් එකක් ආලිප කරත් මේ විදිහට ඒක ඉවත් කරගatti උනත්. දැන් මම ස්ක්‍රබ් කරගන්නයි හදන්නේ. ඉතින් ස්ක්‍රබ් එකක් අපි මූණේ ආලේප කරනකොට මතක තියාගන්න ඇස් වටේ ආලේප කරන්නේ නැහැ. ඒ වගේම ඇස් වටේ අපි ස්ක්‍රබ් කරන්නේත් නැහැ. ඒ වගේම ස්ක්‍රබ් කිරීම නිසා අපේ හැමේ මැරුන් සෛල ඉවත් වෙලා හැම අලුත් කරගන්නත් ගැඹුරටම කන්න වැදුණු වයිට් හෙඩ්ස් තියෙනවා නම් ඒව ඉවත් කරගන්නත් හැම ක්ලීන් කරගන්නත් ස්ක්‍රබ් කරන ස්ටෙප් එකෙන් පුළුවන්. මම මේ විදිහට නිකට නහය දෙපැත්තේ වැඩිපුර ස්ක්‍රබ් කරගන්නවා. විනාඩි 3-4ක් අපි මේ විදිහට ස්ක්‍රබ් කරගන්න ඕන. විශේෂයෙන්ම මම ඔයාලට කිව්වා වගේ නිකට සහ නහය දෙපැත්ත වැඩිපුර ස්ක්‍රබ් කරන්න. මොකද මේ දෙපැත්තේ
blackhead whiteheads ඇති වෙන නිසා. ඉතින් හොඳට මේ විදිහට ස්ක්‍රබ් කරගන්න ඕන. ඒ වගේම මතක තියාගන්න මේ ස්ක්‍රබ් කරනකොට ඔයාලට නිකන් ස්ක්‍රබ් එක වේලිලා වගේ දැනෙනවා නම් මුහුණේ හොඳින් ඒක ගමන් කරන්නේ නැහැ කියලා දැනෙනවා නම් වතුර බිඳ 2-3ක් අරගෙන අතට ඒකෙන් ආපහු ස්ක්‍රබ් එක තෙත කරලා ඉවර වෙලා නැවත පිරිමදින්න පුළුවන්. නැත්නම් හැම ටිකක් තදින් හීරෙන්න පුළුවන්. ඒ නිසා නිතරම softly මේ විදිහට ස්ක්‍රබ් කරගන්න. අපි සාමාන්‍යයෙන් ක්ලීන් අප් එකක් කරන්න ඕන සති 2කට එකපාරක්. ඒ වගේම ෆේෂියල් එකක් නම් අපි සති 3කට එකපාරක් හෝ මාස එකකට එකපාරක් කිරීම ප්‍රමාණවත්. ඒ වගේම මතක තියාගන්න අපි දිනපතාම මුහුණ ස්ක්‍රබ් කරන්නේ නැහැ. සතියකට වතාවක් හෝ සති 2කට වතාවක් තමයි ඔයාලා සාමාන්‍ය ස්ක්‍රබ් එකක් විතරක් පාවිච්චි කරනවා නම් ස්ක්‍රබ් කරගන්න ඕන. ඔන්න දැන් මම ස්ක්‍රබ් එක ඉවත් කරගන්නවා. ස්ක්‍රබ් එකෙන් පස්සේ මම මුහුණ ස්ටීම් කරගන්නයි හදන්නේ. මම මේකට ෆේෂියල් ස්ටීමර් එකක් යූස් කරනවාද. ඔයාලා ගාව මේ වගේ ස්ටීමර්ස් නැහැනේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ නිසා සාමාන්‍ය විදිහට වතුර එකක් හොඳට උණු වෙන්න තියලා ඒ එන හුමාලෙන් මේ විදිහට මුහුණ ස්ටීම් කරගන්න. මතක තියාගන්න හොඳට නහය හැම සොෆ්ට් ගතියක් දැනෙනකම් විනාඩි 5ක් 7ක් අතර ප්‍රමාණයක් අපි මුහුණ ස්ටීම් කරගන්න ඕන. එතකොට අපිට ලේසියෙන්ම blackhead whiteheads ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මම මේ පෙන්නන විදිහට හොඳට මුණ හරව විශේෂයෙන්ම නහය සහ නිකටයට හොඳට ස්ටීම් කරගන්න. අපි මේ මුහුණ ස්ටීම් කරන එකේ මුහුණේ හැම සොෆ්ට් වෙලා බුරුල් වෙනවා. එතකොට අපිට ලේසියෙන්ම blackhead whiteheads ඉවත් කරගන්න පුළුවන්. දැන් මම විනාඩි 7ක් වගේ මුහුණ ස්ටීම් කරගත්තා. නහය දෙපැත්ත නිකටයට ගොඩක් හොඳින් ස්ටීම් කරගත්තා. දැන් මම blackhead extract එක පාවිච්චි කරලා blackhead whiteheads ඉවත් කරගන්නයි හදන්නේ. ඉතින් ඔයාලා ගාව මේක නැත්නම් මම කලින් වීඩියෝ එකක කියලා දුන්නා ගෙදරදිම කොහොමද blackhead whiteheads remove කරගන්නේ කියලා. ක්‍රම 3ක් මම කියලා දුන්නා. ඉතින් ඒ කැමති ක්‍රමයකින් ඔයාලට පුළුවන් මෙතනදී blackhead whiteheads ඉවත් කරගන්න. ඉතින් ඒ link එක මම description box එකේ දාන්නම්. ඒ වගේම ඔයාලට මේ extract එකක් භාවිතා කරන විදිය ගැන ලොකු දැනුමක් නැත්නම් ඔයාලා මේක use කරන්නේ නැති එක තමයි හොඳ. මොකද වැරදි විදිහට පාවිච්චි කරොත් ඔයාලගේ හැම තුවාල වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ එක්ස්ට්‍රැක්ට් එකක් පාවිච්චි කරන්න කැමති නම් ඔයාලා මතක තියාගන්න අනිවාර්යයෙන්ම මේක පාවිච්චි කරනකොට අපි ගොඩාක් softly තමයි ඇන්ගල් එකකට තමයි මේක හැමට තියලා තද කරන්න ඕන. ඉතින් මම මේ විදිහට නහයේ නිකට යට blackhead ඉවත් කරගන්නවා. සමහර අයගේ කම්මුල් වල නල්ල දෙපැත්තේ තියෙනවා. ඉතින් ඒ අය මේ ස්ටෙප් එක මේ විදිහට කරලා ඒ අදාළ තැන්වල ඉවත් කරගන්න පුළුවන්. තියෙන blackheads සහ whiteheads මුහුණ තුවාල කරගන්න නැතුව පරිස්සමින් කරන්න ඕන. මගේ නම් ගොඩාක් පොඩි whiteheads ප්‍රමාණයක් තමයි තියෙන්නේ. මොකද මම නිතරම අයින් කරන නිසා. දැන් මම නිකට යටත් මේ විදිහට අයින් කරගන්නවා. ඒ වගේ මතක තියාගන්න අපි මේ හැම ස්ටෙප් එකක්ම අවසානයේදී අපේ මුහුණ වොෂ් කරන්න කලින්, ඒ කියන්නේ ස්පොන්ජ් එකෙන් තෙත මාරු කරන්න කලින් වතුර එක මාරු කරන්න ඕන. දැන් මම ස්ටීම් ප්‍රොසෙස් එක සහ blackhead whiteheads ඉවත් කරගත්තට පස්සේ තරමක් සීතල වතුර පාවිච්චි කරලා මේ විදිහට ඒ ඒරියාස් ටික තවා ගන්නවා. ඔන්න දැන් අපි මසාජ් කරගන්න යන්නේ. මම මේකට පාවිච්චි කරන්නේ ජෝවිස් එකේ වේරයන් ඇපල් මසාජ් ජෙල් එක. ඉතින් මෙන්න මේ ස්ටෙප් එක තමයි අපි ක්ලීන් අප් එකක් කරත් ෆේෂියල් එකක් කරත් වැදගත්ම වෙන ස්ටෙප් එක. ඉතින් මේ විදිහට අපි දැන් හොඳට මූණේ මේ ජෙල් එක ආලිප් කරගන්න ඕන. ඒ වගේම මේ ජෙල් එක ස්මූත්ලි අපේ මූණේ යවා ගන්න පුළුවන් වෙන්න මේ විදිහට වතුර ටිකක් අතට අරගෙන මසාජ් කරන්න පුළුවන් ඔයාලට.
හොඳින් මූණ සහ බෙල්ල ආලේප කරගත්තට පස්සේ මම පෙන්වන විදිහට නිල ප්‍රෙස් කරලා මසාජ් කරන්න ඕන. ස්ටෙප් 1 එකේදී උඩ අතට බෙල්ල මසාජ් කරගන්න. මේ හැම ස්ටෙප් එකක්ම අපි 10 පාර ගානේ කරන එක ප්‍රමාණවත්. මම ඔක්කොම මේ විදිහට කරලා පෙන්නන්නේ නැහැ. ස්ටෙප් 2 එකේදී නිකට සහ දෙතොල් ආශ්‍රිතව අපි මසාජ් කරගන්නවා. ස්ටෙප් 3 එකේදී නිකට ඉඳන් කන දෙපසට උඩ අතට මසාජ් කරන ගමන් කන දෙපැත්තේ ප්‍රෙස් කරන්න ඕන. මේ හැම එකක්ම අපි 10 පාරක් වගේ කරපුවම ඇති. ස්ටෙප් 4 එකේදී eyebrows නලල ඒ වගේම නලල දෙපැත්තේ ඇස් වටේ අපි මසාජ් කරගන්නවා. ඉතින් මේ හැම තැනකම නිල පිහිටලා තියෙන නිසා මම මේ තැන් මේ විදිහට ප්‍රෙස් කරලා මසාජ් කරන්නේ. අපි ඇස් වටේ මසාජ් කරන එකෙන් ඔයාලගේ ඇස් වටේ කළු වෙලා තියෙනවා නම් ඒ වගේම අයි බෑග්ස් තියෙනවා නම් ඒ දේවල් නැති වෙලා ඇස් වලට හොඳ පෝෂණයක් ලැබෙනවා. ඒ වගේම හොඳ විවේකයක් ඇස් වලට ලැබෙනවා මේ මසාජ් එක කරන එකෙන්. ඒ වගේම මේ මසාජ් ක්‍රම නිසා අපේ ස්ට්‍රෙස් එක නැති වෙනවා. ඒ වගේම හිස රදේ අඩු කරගන්නත් පුළුවන්. ඔයාලට මිග්‍රේන් වගේ දේවල් තියෙනවා නම් මේ ෆේස් මසාජ් එක මේ නිල ප්‍රෙස් කරලා කරන මේ මසාජ් එක ගොඩාක් වැදගත් වෙයි. ඉතින් මුහුණේ සම වයසට යන එක අඩු කරන්නත් 40න් පස්සේ හැම එල්ලා වැටෙන එක, රැලි වැටෙන එක වගේ දේවල් නැති කරන්නත් පුළුවන් මේ මසාජ් එක නිසා. ඉතින් මේ වගේ මසාජ් එකක් අපි කරනකොට මේකේ නියම රිලැක්ස් එක අත්විඳින්න පුළුවන්. ඔයාලා හොඳ ප්‍රොෆෙෂනලිස්ට් කෙනෙක් ගාවට ගිහලා මේ සත්කාර කරගන්න එකෙන් ඉතින් මම කලිනුත් කිව්වා වගේ ඔයාලට වෙලාවක් නැත්තම් අතේ මුදල් නැත්තම් විතරක් ගෙදරදී කරන්න මේ විදිහේ ෆේෂියල් ක්ලීන් අප් එහෙම නැත්තම් අනිවාර්යෙන් නියුට්‍රිෂන් කෙනෙක් හම් වෙලා කරගන්න එකෙන් තමයි වඩාත් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. ස්ටෙප් 5 එකේදී නිකට සිට නලල දෙපසට උඩ අතට අපි මසාජ් කරගන්නවා. නලල දෙපැත්ත අපි මේ විදිහට අතට ප්‍රෙස් කරන්න ඕන. ස්ටෙප් 6 එකේදී අපි කම්මුල් මසාජ් කරගන්නවා මෙන්න මේ විදිහට උඩ අතට. ස්ටෙප් 7 එකේදී ඇඟිලි රිලැක්ස් කරලා මේ විදිහට මුහුණට තට්ටු කරන්න ඕන. ඒකෙන් අපේ මුහුණේ හම් මසල්ස් රිලැක්ස් වෙලා ලේ ගමනාගමනය හොඳින් සිද්ධ වෙනවා. ස්ටෙප් 8 එකේදී නිකට තොල් දෙපස, නාහය දෙපස සහ නළල අපි මසාජ් කරගන්නවා. මම මේ ප්‍රෙස් කරන හැම තැනකම මම ඔයාලට කලින් කිව්වා නිල පිටලා තියෙනවා. ඒ නිසා කල්පනාවෙන් පරිස්සමෙන් තමයි මේ දේවල් කරන්න ඕන. මම මේ පෙන්වන විදිහටම කරන්නේ. ඉතින් මේ ප්‍රධාන ස්ටෙප් 4 කියන්නේ ක්ලෙන්සර්, ස්ක්‍රබ්, ස්ටීම්, මසාජ් කියන ස්ටෙප් 4 සම්පූර්ණ වුණාම ක්ලීන් අප් එක ඉවරයි. ඉතින් මෙතනින් අපි ක්ලීන් අප් එකක් කරන කෙනෙක් නම් අපි ක්ලීන් අප් එක නවත්තනවා. ඒ වගේම ෆේෂියල් එකක් කරනකොට අපි තව එක ස්ටෙප් එකක් ඉස්සරහට යනවා. ඒක මොකක්ද කියලා වලට දැන් බලා ගන්න පුළුවන්. ඔන්න දැන් අපි ෆේස් පැක් එක ආලේප කරන්නයි යන්නේ. ඉතින් මේ ස්ටෙප් එක අපි කරන්නේ ෆේෂියල් එකකදී විතරයි. ක්ලීන් අප් එකක් කරනවා නම් අපි මසාජ් එකෙන් නවත්තලා ටෝන කරලා ඉවර කරගන්න ඕන. දැන් මම ෆේස් පැක් එක ආලේප කරගන්නයි හදන්නේ. බ්‍රෂ් එකක් පාවිච්චි කරලා මම මේ විදිහට ආලේප කරගන්නවා. ඔයාලා ගාව බ්‍රෂ් එකක් නැත්නම් ඔයාලට පුළුවන් ඇඟිල්ලෙන් උනත් ආලේප කරගන්න. ආලේප කරන්න පහසු වෙන මම වතුර චුට්ටක් දාලා මේ විදිහට කලවම් කරලා හොඳට ආලේප කරගන්නවා. ඇස් වටේ ආලේප කරන්න එපා. ඒ වගේම මතක තියාගන්න මේ හැම ස්ටෙප් එකක්ම ඔයාලා බෙල්ලටත් කරන්න ඕනේ.
ඉතින් අද මම යස් කරේ ජෝවිස් ප්‍රඩක්් එකන. ඉතින් ඔයාලට මේවා වෙන වෙනම ගන්න ගියොත් මත් මේ කරපු විදිහට ප්‍රඩක්ස් වෙන වෙනම ගන්න ගියොත් ටියුබ් විදිහට ඔයාලට රුපියල් 5000ක් වගේ ලොකු වියදමක් යනවා. ඒ වගේම නිතර පාවිච්චි නොකරන නිසා නාස්ති වෙන්න එක්ස්පයර් වෙන්න වගේත් පුළුවන්. මොකද ගොඩක් තියෙන නිසා ලොකු කාලයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් මේ ස්ක්‍රීන් එකේ පෙන්නන ජෝවිස් මිනි ෆේෂල් කිට් එක ගන්න. ඉතින් ඒකෙත් මේ මං කරපු ස්ටෙප් වලට අදාළ ක්‍රීම් වර්ග හැම දෙයක්ම තියෙනවා. මේකේ ගාණත් රුපියල් 1200ක් වගේ තමයි වෙන්නේ. ඔයාලට මේකක් ගත්තාම 3 පාරක් 4 පාරක් වගේ ක්ලීන් අප් or ෆේෂල් කරගන්න පුළුවන්. ඔන්න දැන් මම මුළු මූණම පැක්කි කාලෙප කරා. මේ කාලෙප කරලා පස්සේ අපි කතා කරන්න හොඳ නැහැ. මොකද එතකොට හැම ඇදීමට ලක් වෙනවා. විනාඩි 20ක් පැය භාගයක් වගේ ඉඳලා අපි මේක අයින් කරලා බලමු. ඔන්න එහෙනම් මම පැක් එක ඉවත් කරගත්තා. ඉතින් මූණට හොඳ ග්ලෝ එකක් ලැබිලා තියෙනවා. ඒ වගේම හැමට හොඳ සනීපයක් දැනෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් අවසාන ස්ටෙප් එක විදිහට මම ටෝන කරගන්නයි හදන්නේ මුහුණ. මොකද මේක අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන අපි ස්ටීම් ප්‍රොසෙස් එකේදී. ඒ වගේම ස්ක්‍රබ් කරනකොට අපේ මුහුණේ තියෙන සිදුරු විවෘත වෙනවා. ඉතින් ඒවා ආපහු වහ ගන්න තමයි අපි ටෝන කරන්නේ. මේ වගේම මතක තියාගන්න ෆේෂල් එකක් ක්ලීන් අප් එකක් කරන්න සුදුසුම ටයිම් එක තමයි හවස් කාලය. වැඩ සේරම ඉවර කරලා රිලැක්ස් වුණාම තමයි අපි මේ වගේ සත්කාරයක් කරන්න ඕන. ඒ වගේම ඔයාලා ෆේෂල් එකක් කරපු දවසට ක්ලීන් අප් එකක් කරපු දවසට සමාවෙන් ආරක්ෂා කරගන්න වගේම මේකප් වගේ දේවල් දවසක් යනකම්වත් පාවිච්චි නොකර ඉන්න වග බලා ගන්න ඕන. ඉතින් ඔයාලත් මේ විදිහට ක්ලීන් අප් එකක් ෆේෂල් එකක් කරලා බලන්න වෙනස කොහොමද කියලා. ඉතින් දැන් ඔයාලා දන්නවා කොහොමද ගෙදරදිම ක්ලීන් අප් එකක් සහ ෆේෂල් එකක් කරගන්න කියලා. ඉතින් එහෙනම් ඔයාලත් මේක try කරලා බලන්න. ඒ වගේම මතක ඇතුව මාව subscribe කරන්න. beauty lane by මේනිත් එක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ගිහින් එන්න හැමෝටම ආදරේ සුබ දවසක්.